තරුණව ඉන්න කැමතිද? ඉතින් අපි කියනවා මගේ අම්මේ කවුද අකමැති නේ, තරුණව ඉන්න අකමැතිද නේ? කැමති, ඔව් කැමති. ඒ වගේම ඊළඟ ප්‍රශ්නේ මං ඇහුවේ දෛනිකව රස්සාව වැඩ කරලා ඉවර වුණාට පස්සේ තෙහෙට්ටුවක් තියෙනවද? ඇඟට මහන්සිද? සමහර අයට ගොඩක් තෙහෙට්ටුයි දවස අවසාන වෙනකොට. ඒක අඩු කරගන්න හදාගන්න බැරිද ඇත්තටම? පුළුවන්. දැන් මේ ස්වාභාවික ක්‍රියාකාරකම් කරලා තරුණ වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඉක්මනින් මැරෙන්නේ නැති වෙන්න, ලෙඩ අඩු කරගෙන නිරෝගී වෙන්න. මැරෙන එක නවත්තන්න බෑ අපි කාටවත්. හැබැයි ඒකටත් දැනටත් පර්යේෂණ තිබෙනවා. නොබෙල් ත්‍යාගය හම්බෙලා තිබෙනවා මෙඩිසින් වලට ජපානෙට. උප්පැන්නට අනුව ඔබේ වයස 50යි කියමුකෝ. හැබැයි ඔබට පුළුවන් ඔක චුට්ට චුට්ට ඔබේ බොඩි එකේ බයොලොජිකල් එකේ වයස අඩු කරගන්න පුළුවන්. ලෙඩ නොවී වැඩි කාලයක් ජීවත් වෙන්න, මේ ශරීරයේ තෙහෙට්ටු අඩු කරගෙන හොඳ ප්‍රාණවත් ෆ්‍රෙෂ් එකේ ඉන්න, කරන්න ඕන දේවල් ගැන කියලා දෙන්න, පුහුණු වෙන්න, මඟ පෙන්වන්න ඔබ කැමතිද? ඔබට අවස්ථාව තිබෙනවා. ඒ වගේම ඔබ කැමතිද හැසිරීම් ගැටලු තිබෙන දරුවන් විශේෂයෙන්ම බිහේවියර් ඉෂුස් තියෙන දරුවන්ගේ ඒ දරුවන්ව ට්‍රේන් කරලා පන්ති පවත්තලා ඒ දරුවන්ව යහමඟ ගන්න, එහෙම නැත්නම් ඒ දරුවන්ව ඒ හැසිරීම් ගැටලු අවම කරන්න අපි ඒ සම්බන්ධව එක්ස්පර්ට් දැන්. ගොඩක් අපි දුර ගිහිල්ලා ජාත්‍යන්තරයටත් ගිහිල්ලා. ඉන්න සංකල්පයෙන් අදහස් කරන්නේ ඔබ ලංකාවේ කොහේ හිටියත්, ඔබ සිංහල වුණත්, දමිළ වුණත්, මුස්ලිම් වුණත්, මොන භාෂාව කතා කළත් ඔබට අවස්ථාවක් තිබෙනවා අපිත් එක්ක එකතු වෙලා පුහුණුකරුවෙක්, ගුරුවරියක් විදියට වැඩ කරන්නටත් ආදායම උපයන්නට. සහ විශේෂ දේ තමයි ඔබට රටට මහ විශාල සේවයක් කරන්න පුළුවන්. First you have to participate this awareness Zoom program. නේ, ඊට පස්සේ basic induction training and practical training එකට එන්න ඕන. ඊට පස්සේ එතනින් එහාට continuous development එකක් තිබෙනවා. නැත්නම් UK වල මේ සර්ටිෆිකේෂන් බෝඩ් එක. ඉතින් ඒක අන්තර්ජාතික පිළිගැනීමක් ගොඩනගන්නට අපට ඉතා පහසුවෙන් අවස්ථාව ලැබිලා තිබෙනවා. ඒ වගේම තමයි අපි මේ වෙද්දි මේ ඇස්ට්‍රිකා යුනිවර්සිටි කියලා කියන්නේ නෝර්ත් ඇමරිකන් යුනිවර්සිටි එකක්. එහි සම්බන්ධතා ක්‍රමවේදයක් හදාගෙන තිබෙනවා UGC approval. එහෙම නැත්නම් ලංකාවේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාව අනුමත විශ්වවිද්‍යාලයක් හරහා අපි ඉගෙන ගන්න අයට ඩිප්ලෝමාවක්, එහෙම නැත්නම් අනාගතයේදී උපාධි අවස්ථාවක්, ඒ වගේම ඒ ක්‍රමවේදය විධිමත්ව සකස් කරගන්න. ඔබ කැමති නම් තරුණ වෙන්න, අලුත් දේවල් දැනගෙන ඔබේ ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න පුළුවන්.